SANDUN Tech Show. අයිබෝන් සඳුන්ගේ YouTube channel එකට ඔයගොල්ලෝ හැමදෙනාම බොහොමත්ම ආදරෙන් ගෞරවයෙන් යුතුව පිළිගන්නවා. ඉතින් පහවගේ දිනවල කාර්යබහුලත්වයත් එක්කම මට ඔයගොල්ලෝ වෙනුවෙන් වීඩියෝ එකක්වත් ඉදිරිපත් කිරීමේ හැකියාවක් තිබුණේ නැහැ. ඉතින් ඒ ගැන අනිවාර්යයෙන්ම මම සමාව ඉල්ලනවා හැමදෙනාගෙම. ඉතින් අද මම ඔයගොල්ලෝ කියලා දෙන්න යන්නේ no power. එහෙම නැත්නම් no power hard disk එකක් කොහොමද repair කරගන්නේ කියලා. ඉතින් මේක විවිධ අවස්ථාවල විවිධ ආකාරයෙන් අපිට මේ ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. නමුත් අද මම ඔයගොල්ලෝ කියලා දෙන්නේ එක විදිහක් ගැන තමයි අද මම කියලා දෙන්න යන්නේ. මේ තියෙන Toshiba hard disk එකක් 500 එකක්. අපි මුලින්ම මේක අපි චෙක් කරගන්න ඕන. අපි ඒකෙන් හින්දා normally මේකට power දීලා බලමු මොකක්ද ඇත්තටම fault එක කියලා. අපිට මේ විදිහට මම මේක machine එකට connect කරලා බලනවා මේක power on වෙනවද කියලා. මේ ආකාරයට මේ කිසිම වයිබ්‍රේට් එකක් දෙන්නේ නැහැ. මොකද මේකේ මෝටර එක අරගෙන නම් අනිවාර්යයෙන් මේක පොඩ්ඩක් සැලවීමක් හරි අපිට අපේ අයකට දැනෙනවා. ඒ වගේ කිසිම දෙයක් මේකේ දැනෙන්නේ නැහැ. ඉතින් මේකේ අනිවාර්යෙන් තියෙන පවර් යන දේ එකක් අපි බලමු මේක බෝඩ් එක ගලවලා කොහොමද තියෙන්නේ කියලා. අපිට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් බෝඩ් එක මිනිස්සුන්ට පස්සේ රයිට් මේ තියෙනවා hard disk එකේ motherboard එක. ඔයගොල්ලන්ට පේනවා ඇති. ඔයගොල්ලෝ බලන්න ලොකු chips තුනක් තියෙන මේ වගේ. ඒ වගේම මේ process වගේම RAM එක සහ motor controller IC තමයි මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් IC තුනකින්. අපි දැන් මේක check කරන්න යන්නේ මුලින්ම මෙතන තමයි මෝටරෙන් මෝටරේට පවර් දෙන ලයින් සෙට් 15 මෙතන තමයි මේක තියෙන ස්ටෙපර් මෝටරයක්. අපි දැන් මුලින්ම හොයා ගන්න ඕන මේ බෝඩ් එකට පවර් එන තැන මොකද්ද තියෙන ගැටලුව කියලා අපි බලමු පොඩ්ඩක් මේක චෙක් කරලා මල්ටිමීටර් එක. ඕගොල්ලන්ට දැන් මේ PCB එක බලනකොට මද බෝඩ් එකේ මෙතන මේ තියෙන ඕගොල්ලෝ දන්නවා මෙතන පවර් කනෙක්ටර් එක වගේ මෙතන තියෙන පුංචි fusible resistor එකක්. මෙතන මේ තියෙන රෙජිස්ටර් දෙකෙන් එක්කෝ 5 වෝල්ට් එක තියෙන රෙජිස්ටරේ හෝ නැත්නම් 12 වෝල්ට් තියෙන රෙජිස්ටරේ හරි පිච්චිලා යන්න පුළුවන්. ඒක හයි පවර් හෝ ලෝ පවර් අවස්ථාවක මොකක් හරි හේතුවක් හින්දා මේක යන්න පුළුවන්. මේක සියුම් රෙජිස්ටර් දෙකක් තියෙන්නේ. ඒකේ ohms එකක් නැහැ. ඒක fusible විදිහට තමයි වැඩ කරන්නේ. සාමාන්‍යයෙන් අපි පවර් සප්ලයි එක මේ විදිහට කේබල් එකක් ගත්තට පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් කහ පාට වයර් එකක් සහ රතු පාට වයර් එකක් බලා ගන්න තියෙනවා. ඒ වගේ මේ කළු පාට වයර් දෙක ග්‍රවුන්ඩ් විදිහට ක්‍රියාත්මක වෙනවා. ඉතින් මෙතන මම ප්ලග් කරාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙතන තියෙනවා කළු පාට ඒ වගේම රතු කළු කහ. එතකොට මේක වෝල්ටේජ් එන්නේ මේ රතු පාටකින් එනවා 5 වෝල්ට් එකක් ඒ වගේම කහ පාටකින් එනවා 12 වෝල්ට් එකක්. ඉතින් අපි ඕනනම් අපිට බලා ගන්න පුළුවන් මේ පැත්තෙන් සප්ලයි එකක් දීලා මෙතන මේ ප්‍රොබ් එකකින් මේ පැත්තට තියලා ඔයගොල්ලන්ට ඕන මල්ටිමීටර් එකක් තියලා චෙක් කරගන්න පුළුවන්. මෙතන අනිවාර්යෙන් මේක වෙලා තියෙන්නේ මම මේක චෙක් කරා මේකේ 12 වෝල්ට් එක මේක එන්නේ නැහැ. 5 වෝල්ට් එක මදර්බෝඩ් එකේ ප්‍රොසෙසර් එකට යනවා. ඒක ප්‍රොසෙසර් එක මේක ප්‍රොසෙසර් එකට සප්ලයි එක යනවා. නමුත් 12 වෝල්ට් එක මොටර් කන්ට්‍රෝල් වලට අනිත් IC වලට යන්නේ නැහැ. ඉතින් මේ රෙජිස්ටරේ වෙනුවට මම මේකේ පොඩි ජම්පර් ලයින් එකක් දානවා. මේ රෙජිස්ටර් අයින් කරලා මම පොඩි ජම්පර් ලයින් එකක් දාලා මම මේක ෆික්ස් කරන්න තමයි හදන්නේ. ඔයගොල්ලෝ මම පොඩ්ඩක් zoom කරලා පෙන්නන්න මේ විදිහට ඔයගොල්ලන්ට පෙනේවිද දන්නේ නැහැ. මෙන්න මේ ඔයගොල්ලෝ පේනදී පුංචි රෙජිස්ටර් දෙකක් තියෙනවා. මේටි මේකයි මේ දෙකෙන් එකක් යන්නේ. මේ දෙකෙන් එකක් යන්නේ ඔයගොල්ලෝ මල්ටිමීටර් කියලා ප්‍රොබ් තියලා චෙක් කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවා ඇති. මෙන්න මේ සක්‍ර දාගෙන රෙජිස්ටර් එක ඔයගොල්ලන්ට පේනවා ඇති. මෙන්න මේක තමයි ගිහිල්ලා තියෙන්නේ. ඊට මෙහා පැත්තෙන් කළු පාට දෙකක් තියෙනවා. මෙන්න මේ රෙජිස්ටර් තමයි ඩැමේජ් වෙලා තියෙන්නේ. ඉතින් මම දැන් කරන්න හදන්නේ මේකට පොඩි වේව් ජම්පර් එකක් දාලා මෙතන ෆික්ස් කරන්න හදන්නේ. කරලා අපි බලමු කොහොමද වැඩේ වෙන්නේ කියලා. මේක තමයි ඩැමේජ් වෙලා තියෙන කෑල්ල. හොඳයි.
දැන් මම මේක මැෂින් එකට කනෙක්ට් කරන්න හදන්නේ. කනෙක්ට් කරලා බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. මම මුලින්ම SATA කේබල් එක ගහනවා. SATA කේබල් එක ගහලා ඊළඟට මම මේකට පවර් කේබල් එක කනෙක්ට් කරනවා. right. අපි බලමු මේක මම ඊළඟට මැෂින් එකේ ඩිවයිස් මැනේජ්මන්ට් ගිහිල්ලා මට පේනවා දැන් මේක කැරකෙනවා කියලා මට දැනන්න හොඳට ඩිස් එක. මම මෙහෙම ෆෝන් එක පැත්තට හරවනවා රෙකෝඩ් කරන එක. හරවලකොට පෙන්නන්න මෙතන ඩිවයිස් මැනේජර් ගිහිල්ලා මෙතන ඩිස්ක් මැනේජ්මන්ට් එකට ගිහිල්ලා ඩ්‍රයිවර් මැනේජර් ගිහිල්ලා මෙතනින් මම සර්ච් කරනවා ඩිස්ක් ඩ්‍රයිවර් එක. සර්ච් කරාම මෙතන Toshiba කියලා එන්න ඕනේ. මොකද මේ හાર્ඩ් එක Toshiba එකනේ. ඕකට බලා ගන්න පුළුවන් මේ. මම සර්ච් කරා. තාපාර මන් දෙන්න. මෙතන Toshiba. මෙලොඩි ඔයගොල්ලන්ට හાર્ඩ් ඩිස්ක් එක මේ විදිහට ගත්තා. මේ තියෙන්නේ ඒකේ ඩේටා ටිකත් එක්ක මේ ඩිස්ක් එක මේ විදිහටම තියෙනවා. right. අනිවාර්යෙන් මගේ channel එක subscribe කරන්න තියෙන රතු බටන් බටන් එක click කරලා ඉවරයි මම subscribe කරන්න. ඒ වගේම මගේ Facebook page එක අනිවාර්යෙන් like කරන්න තමතක් කරන්න. මේ වගේ වීඩියෝ බලන්න මගේ යාළුවෝ හැමදෙනාටම බලන්නත් අනිවාර්යෙන් share කරන්න. ඉතින් මේ වගේ ප්‍රශ්න ඇති ඔයගොල්ලන්ට මම ඔයගොල්ලන්ට ඕනම ගැටලුවක් ගැන ඒ ප්‍රශ්නයක් ගැන නිවැරදිව උත්තර සපයන්න තමයි මම මේ channel එක ඔයගොල්ලෝගෙන් ආරම්භ කරේ. ඉතින් අනිවාර්යෙන් මාව Instagram follow කරන්නත් අමතක කරන්න එපා. මේ වගේ තවත් වීඩියෝ එකක් අරගෙන ඊළඟ සතියේත් හම්බෙන්න. එතෙක් හැමදෙනාටම සුබ දවසක්.